ආයුබෝවන් අපි අද බලමු ෆ්‍රයිඩ් බනානා බෝල්ස් හදාගන්නේ කොහොමද කියලා. ඒකට අපිට ඕන වෙනවා බිස්කට් කුඩු. බිස්කට් කුඩු මම මෙතන අරගෙන තියෙනවා බිස්කට් කුඩු කෝප්පයක්. ඊළඟට හොඳට ඉදිච්ච කෙසෙල් ගෙඩි 3කුත් මම මෙතන මධ්‍යම ප්‍රමාණයේ සයිස් වලට කපාගෙන අරගෙන තියෙනවා. ඊළඟට මම මෙතන කෝපි එකක් හදාගෙන තියෙනවා සීනි නොදා. ඊළඟට මාරි බිස්කට් පැකට් එකකුත් අරගෙන තියෙනවා. ඒ වගේම බිත්තරයකුත් මම මෙතන හොඳට ගසාගෙන අරගෙන තියෙනවා. මේ දේවල් තමයි අපිට ෆ්‍රයිඩ් බනානා ඩෙසර්ට් එක හදන්න ඕනේ වෙන්නේ. ඊළඟට මම කරන්නේ මුලින්ම බිස්කට් ටික පොඩි කැබලි වලට කඩාගෙන ඒකට කෝපි එකෙන් ටික ටික දාන ගමන් හොඳට බිස්කට් ටික එක්ක මිශ්‍ර කරන්න ඕනේ. මේක කෝපි ටික එකපාර මේකට දාන්න යන්න එපා. මොකද මේක දිය මිශ්‍රණයක් හරියන්නේ නැහැ. අපිට මේක ටිකක් ඝනකම්ව තමයි ඕනේ. මේ විදිහට ඔයාලා හොඳට ඒක මිශ්‍ර කරගන්න. ඊළඟට අපි කරන්න ඕනේ කපාගත්ත බනානා කෑලි අරගෙන ඒක මේ බිස්කට් වල හොඳට තවර ගන්න ඕනේ. ටිකක් ඝනකම් වෙන්න හොඳට තවර ගන්න. බිස්කට් මිශ්‍රණයේ අපි මේක තවරගත්තට පස්සේ අතින් මේක පොඩ්ඩක් බෝලයක් වෙන විදිහට ඔයාලා හදාගන්න. හදාගත්තට පස්සේ අපි කරන්න ඕනේ මේක අර බිස්කට් සාරු වල හොඳට තවර ගන්න එක. බිස්කට් සාරු එකේ මේක ගොඩාක් වෙලා තියන්න එපා. ඉක්මනට බිස්කට් එක තවර ගන්න නැත්නම් දිය වෙන්න පුළුවන්. තවර ගත්තට පස්සේ අපි බිස්කට් කුඩු එකෙත් මේක හොඳට තවර ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ ආයෙත් මේක හොඳ බෝලයක් වෙන විදිහට අතින් හදාගන්න එක. මේ විදිහට ඔයාලා අනිත් කෙසෙල් කැබලි ටිකත් බිස්කට් කුඩු වල තවරලා මේ විදිහට හදාගන්න. ඊළඟට අපි මේක පැය භාගයක් ෆ්‍රිජ් එකේ තියලා ගන්නයි ඕනේ. ඔයාලා මේක ඩීෆ්‍රිසර් දානවා නම් වඩාත් හොඳයි. ඊළඟට අපි මේක ෆ්‍රිජ් එකෙන් අරගත්තට පස්සේ මේක බෙද ගන්න ඕනේ. බෙද ගන්න තාච්චියකට තෙල් චූට්ටක් දාලා මද ගින්දරේ තමයි රත් වෙන්න දෙන්න ඕනේ. ඔයාලා මේක ගැඹුරු තෙලේ බදින්න අවශ්‍ය නැහැ. මොකද ඇතුලේ තියෙන ද්‍රව්‍ය ඒවා බැදෙන්න ඕන නැහැ. අපිට ඕනේ බිස්කට් කුඩු එක ටිකක් බෙද ගන්න විතරයි. ඔක්කොම එකපාර දාලා බෙද ගන්නත් යන්න එපා. මේ වගේ එකින් එක දාගෙන රන්වන් පැහැයක් එනකම් බෙද ගන්න. මේ විදිහට අපි අනිත් කෙසෙල් බෝල ටිකත් හොඳට බෙද ගමු. බෙදගත්තට පස්සේ මේක තෙල් පොඩ්ඩක් බේරෙන්න තියලා අපි සීනි සිරප් එක හදාගමු. මේකට මම සීනි මේස හැඳි 3ක් හොඳටම දිය වෙනකන් රත් කරලා එකට ආයේ වතුර මේස හැඳි 3ක් දැම්මා. දාලා මේ වගේ හොඳට බුබුලු වෙනකන් රත් කරගන්න. ඊට පස්සේ අපි අර බෙදගත්ත බනානා බෝල්ස් උඩින් මේ වගේ ඉහගෙන පිළිගන්වන්න පුළුවන්. පිළිගන්නවද්දී ඔයාලා සීනි කැට්ටයකුත් උඩින් ඉහලා පිළිගන්වන්න පුළුවන්.